ආයුබෝවන්. ජය වේවා නේ. ජය වේවා. ඉතින් ඔන්න ටක් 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 ගාලා ඉක්මනටම ආවා වැඩක් කරගෙන. ඉතින් මේක කට්ටියගේ ඉල්ලීමක් නේ. කට්ටියගේ යාළුවෙක්ගේ ඉල්ලීමක්. කමෙන්ට් එකක් දාලා තිබුණා. අපි ටක් ගාලා වැඩි කියන්නම්. කමෙන්ට් එකක් දාලා තිබුණා විනාඩි 2කින් ඉන්දියාප්ප කීයද? 20ක්. 20ක් කන්න. විනාඩි 2කින් ඉන්දියාප්ප 20ක් කන්න කියලා යාළුවෙක් කමෙන්ට් කළා. ඇත්තටම මේක අපිට හිතා ගන්න බෑ කොහොම වේද කියලා, කන්න පුළුවන් වේද කියලා දන්නේ නෑ. කොහොම හරි එයා පනිෂ්මන්ට් එක දීලා තියෙන්නේ බැරි වෙන කෙනාට මෙන්න මේකක් කන්න. මොකද්ද මේ? මාළු මිරිස්. මාළු මිරිස්. ඔව්. වෙලාවට මාළු මිරිස් වලින් නැවතුනේ. කොච්චි මිරිසක් නෑ, කොච්චියක් හරි මොකක් හරි දුන්නොත් එයා මං ගැන හිතලා තමයි ඒ වැඩේ කරලා තියෙන්නේ. මං ගැන හිතලා මාළු මිරිස් එකකින් වැඩේ නැවතුණා. කොහොම හරි විනාඩි 2ක් ඇතුළත අපි මේ ඉන්දියාප්ප 20 කාලා ඉවර වුණොත් වින් කරනවා. නැති වුණොත් මෙන්න මේක. ඔව්, දෙන්නටම කන්න වෙද්ද නෑ මං කොහොම කනවා. දෙන්නටම කන්න වෙනවා. බලමු. හරි. කොහොම හරි එහෙනම් වැඩි කතා නැතුව අපි යනවා වැඩේට. ඒ යාළුවට thank you comment එකක් දැම්මට. ඉතින් ඒ වගේ ඔන්න ඔයාලටත් කමෙන්ට් දාන්න පුළුවන්, අපිට ඊළඟ කරන්න පුළුවන් ව්ලොග් එක මොකද්ද, මොකද්ද මොන චැලෙන්ජ් එකද කියලා කමෙන්ට් එකක් දාන්න. අපි හරි ආසාවෙන් ඒවා කරනවා. ඉතින් ඔයාලගේ ඉල්ලීම. එහෙනම් අපි ඉස්සලා පෙන්නමුනේ ප්ලේට් එක. ප්ලේට් එක අපි මේකට මේ ග්‍රේවි ටික දාගෙන තියාගමු. රයිට්. අපිට තියෙනවා මොනවද? ඔයාලට කැමති දේ චිකන් තියෙනවා, පරිප්පු තියෙනවා. චිකන් පරිප්පු ඔයාලට කැමති දේ දාගන්න. දෙකම දාගමු. හා. ඔහොම වක් කරගත්තා හරි. මේක නැතුවද? ඔව්, කමක් නෑ. ඉතින් මේ හරි ඔයා වක් කරගන්නකම්, ඔයා වක් කරගන්න. කියන තියෙන්නේ ඒ වගේ කන්ටෙන්ට්, දැන් මේ වගේ කන්ටෙන්ට් අපි හරි ආසාවෙන් කරන්නේ. ඔයාලගේ කමෙන්ට් එක අපි හරි ආසාවෙන් ඇක්සෙප්ට් කරා. ඒ වැඩේ හරි ලස්සනට කරනවා. ඉතින් ඔයාලත් කමෙන්ට් දාන්න. ඒ වගේම මතක ඇතුව මේ අතර ගියා නම් channel එක subscribe කරන්න, bell icon එක ක්ලික් කරන්න, like කරන්න, share කරන්න, කමෙන්ට් කරන්න, ඔය හැමදේම කරන්න. මොකද channel එක තාම පුංචි මට්ටමේ තියෙන අපි ආසාවෙන් ඔයාලත් එක්ක ලොකු දුරක් යන්න channel එක grow කරගන්න. ඉතින් සඳු ඒ අතරේ අනම් මනන් ගමන දාගන්න මං චිකන් දාගන්න. හරි. ඔව්. මට හැන්දක් එකක් තියෙනවා. මෙහෙම දාගන්න ඕන. කන්න පුළුවන් වෙද්ද නෑ. මතකද දන්නේ කට්ටියට මම ඉන්දියාප්ප 70ක් කාලා ඉන්නේ හොඳේ. රෙකෝඩ් එකක් තියලා ගොරක කෑල්ලකුත් ආවා. ඉන්දියාප්ප 70ක්. ඔව්. බලමු. චිකන් මරු. අපේ අම්මා තමයි හැදුවේ. හරි දැන් මං පරිප්පුත් දාගන්නවා. කරන් දෙන මෙන්න මේ විදිහට දාගන්න මේ. චිකන් වතුර පොඩ්ඩකුත් බොනවා. වතුර බොන්නේ නැද්ද? පවන්න. නෑ, ඒ තරම් බඩ හිස් කරන් තියෙන මේ නෑ නෑ, එහෙම විනාඩි දෙක ඇතුළත. එහෙම නෑ. ඔයම් කොහොමද? එහෙම නෑ ඉතින් සමහර විනාඩි දෙක ඇතුළත වැඩේ කරන්න. කොහොම හරි මෙන්න 9:17යි. අපි 9:18ට වැඩේ ආරම්භ කරනවා. නෑ, 9:18ට. ඉතින් ඔයාලා මොකද හිතන්නේ? දැන් මේ වීඩියෝ ගැන අතර හිතන්න කවුරු දිනන්නේ කියලා පොඩි කමෙන්ට් එකක් දාන්න. මමද එහෙම නැත්නම් සඳුද දිනන්නේ කියලා. අපි 9:18ට වැඩේ ස්ටාර්ට් කරනවා. විනාඩි දෙකක් ඇතුළත ඉන්දියාප්ප 20ක් අපි කණ්ඩ ඕනි. කොහොමද? ඉන්දියාප්ප 20ක්. මේ බලන්න. හිතන්. මේ බලන්න. කන්න පුළුවන්. මේ 18යි තාම. රයිට් 9:18යි. අපි පටන් ගන්න වැඩේ. ගොරක එකක් ගන්නවා. ගොරක? ඔව්. ඉර වෙන්න යනවා දෙයියෝ. අපිට ටයිම් එකක් කියන වෙලාවක් නෑ. 9:18යි. සැරයිද ඔයාට? සැර නෑ. මේක අනන්න. මේක රසට කන්න වෙලාවක් නෑ. මොකක්ද? නේ ඉන්දියාප ගන්න ගොඩ. මට වැඩිපුර දැම්මද? මට වැඩිපුර දැම්මද? නෑ.. හිතක් පපුවක් තියන්න මේ වගේ කමෙන්ට් එකක් දැම්මේ. දෙයියනේ. රසට කන්න වෙලාවක් නෑ. මෙන්න දියාව කට. හොටුත් එනවනේ. නයිස් එක. ඇයි? හිතක් පපුවක් තියාගෙන ඒ වගේ කමෙන්ට් එකක් දැම්මේ. විනාඩි 2කින් ඉන්දියා අප 20ක් කන්න බෑ කියලා. දෙවන දෙනාත් අපි ඒක ඒ ඉල්ලීමට එකඟ වුණා. වෙන මගේ ප්ලේට් එකේ තත්ත්ේ. හැබැයි විනාඩි මේ එක සමාන මගේ කාලා නෑ මගේ වැඩිද? විනාඩි 4ක් තිබුණොත් බාර කයි මං දන්නේ. විනාඩි 4ක් තිබ්බ මෙයා කයි. විනාඩි 4ක් තිබුණා නම් මං බාර කන්න ඉඩ තිබුණා. ඉතින් මොනා කරන්නද? මේක තමයි තත්ත්වය. හරිම තත්ත්වය ශෝචනීයයි. දෙන්නටම මේ පනිෂ්මන්ට් එක දැන් ඉතින් අදාළ වෙනවා. දෙන්නම කරනවද? වැඩිපුර ඔව්. කාලා දෙන එක්කෙනාට බේරෙන්න බැයිද? බෑ. එහෙම බෑ අපි පටන් දැන් ඉතින් මම වැඩිපුර කාලා දෙනවා නේ, මං එහෙනම් බේරෙන්න බැයිද? එහෙම බෑ බෑ. දෙන්නම විනාඩි 10න් විනාඩි 10න් විනාඩි 2කින් අවසන් මේ පාර මං ඡන්දෙන් දෙනවා හොඳේ. ඔව් ඡන්දෙන්. පාර පරාදයි. මම දෙනවා. Sorry. මේ දැන් අපි ඉතින් දෙන්නටම මේක මේ අදාළ වෙනවා. දැන් අපි දෙන්නටම කා ගන්න බෑ. කන්නේ යකෝ මේක. චුට්ටක් එහෙම නෙමෙයි. එහෙම කරන්න බෑ. චුට්ටක්. හරි එහෙනම් කොහොමද? හැමදාම පනිෂ්මන්ට් කන්නේ මම. අද මෙයාටත් හොඳ පාඩමක් කරලා. අනේ කමෙන්ට්. අන්න ඒ වගේ කමෙන්ට් දාන්න හැමෝම. මේ කරගන්න බෑ ඒ වගේ දේවල්. හරි මේක මේ කන්න. හරි. ඔයත් කන්න. මං කනවා මං කනවා. ඒ සද්ද නිකන් මං නෑ හැරෙන්න නෑ. ඉතින් රියැක්ෂන් එකක් දෙන්න මෑ සෑයද කරන්න බෑ මොකවත් බෑ. රසයි. මේ මේක සැරයි. පැණි රසයි. පැණි රසක් කොහෙද දන්නේ මේ සැරයි. මේ අර මේ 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 මිරිස් ගඳ එන්නේ නෑ. නෑ මේකත් එහෙම. කොහොමද? ගොඩක් ඕනේ නෑ චුට්ටක් කනවට අමාරුයි. සැරක් නෑ. සැර නෑ. ඇයි ඩෙවල් වල එහෙම අපි කන්නේ ඩෙවල් වල මේ ඩෙවල් වලත් මේ ගොඩක් හොඳට මේ උයලා නෙමෙයි තියෙන්නේ. හරි. මේ ගහ ගන්න බෑ. කොහොම හරි ඉතින් අපි ඇති ඇති. ඇති ඇති ඇති. හරි දැන් ඉතින් අපේ දැන් ඉවරයිනේ. ඔව්. පනිෂ්මන්ට් එකක් දෙන්නම. පනිෂ්මන්ට් එක දෙන්නම වින්දා, දෙන්නමත් වින්දා. ඉතින් thank you comment එකට. ඒ වගේ කමෙන්ට්ස් ගොඩාක් දාන්න. ඒ අර අර thank you. ඒ වගේ කමෙන්ට් එක අනිවාර්යෙන් අපි වීඩියෝ එක අතරේ දාලා තියන්නම්. එහෙනම් ඉතින් ඡන්දේ කොහොම හරි මොනවා හරි දේවල් ටිකක් වුණා. ඡන්දෙන් අපි දිනුම්. ඔයා? මං දිනුවා. මං දිනුවා. ඉතින් බුද්ධිමත් තීරණ අරගෙන වැඩ කර කර යන්න. ඉතින් එහෙනම් ඊළඟ වීඩියෝ එක තවත් රසවත් වෙයි. අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න. මොකද්ද හොඳ, මොකද්ද, මොකද්ද, මොකද්ද හොඳ, මොකද්ද හොඳ මොනවාද මේ දෙන්නට කන්න දෙන්න ඕනි කියලා. ඒ වගේම හොඳ පනිෂ්මන්ට් මේ වගේ නේ. ඔව්, මේ වගේ. මේ රස නෑ, මේ වගේ පනිෂ්මන්ට් එකෙන් පොඩ්ඩක් හොඳයි. නැත්නම් මේ කොච්චි එකක් කරලා දුන්නොත් මට මෙතන ඉන්න වෙන්නේ නෑ. රයිට්. ඉතින් වෙන්න. හරි එහෙනම් thank you. Channel එක චැනල් එක subscribe කරන්න, බෙල් අයිකන් එක බෙල් අයිකන් එක ක්ලික් කරන්න, කමෙන්ට් එකකුත් දාගෙන යන්න, ලයික් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න. අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. Bye. Goodbye.